Good morning. October 22 වෙනිදා. වෙලාව හරියටම ඇති 11:51යි. අද තමා නිදහසක් හම්බුනේ පොඩ්ඩක් එළියට බහින්න කට්ටියත් එක්ක. කොණ්ඩෙත් හොඳට වැඩි. අද ප්ලෑන් එක පොඩි රවුමක් දාලා කොණ්ඩෙත් කපාගෙන එන්න. කොණ්ඩේ රැවුල දෙකම හොඳටම වැඩි. බත් කොණ්ඩේ කපනවනේ සංගේ. කොණ්ඩේ කපනවනේ? ඔව්. සංගත් කොණ්ඩේ කපනවා. නදුව ඉන්නවා, සංකය ඉන්නවා, අපි මල්ලි ඉන්නවා. ඉතින් සෙට් එක යන්න හදන්නේ අද බාය මාරේ සිටි එක පැත්තේ රවුමක් දාලා විවෝ මෝල් එක කියලා තියෙනවා. මේක ලොකු shopping mall එකක්. shopping mall එකටත් ගිහිල්ලා උදේටත් කාලා කොණ්ඩෙත් කපාගෙන පොඩ හවස් වෙලා එන්න කියලා බැලුවේ. දවස් දෙකමාරක් නිවාඩු හම්බුණා. අපි නයිට් ෂිෆ්ට් එක ඇද්දා ගිය සතිය පුරාවටම. නයිට් ෂිෆ්ට් එකෙන් පස්සේ දවස් දෙකමාරක් නිවාඩු හම්බ වෙනවා. දැන් ඉතින් ආතල් වීකෙන්ඩ් එක. අපි යනවා ස්ටේෂන් එකට. අයියගේ යාළුවෙක් එනවා කියලා කිව්වා හම්බෙන්න. යාව හම්බෙලා ඊට පස්සේ ප්ලෑන් එක තියෙන්නේ කොණ්ඩේ කපන්න යන්න. දැන් අපි ඉන්නේ ස්ටේෂන් එකට යන පාර හරි. මෙහෙ බස් තියෙනවා. මෙහෙ බස් වල කතාව කියනවා නම් ඔන් ටයිම් එනවා. ට්‍රේන් නම් කියන ටයිම් එකට එන්නේ නැලු. පොඩක් බරක් වෙනවලු. බස් නම් on time ඉන්නවලු කියන වෙලාවට හැම බස් ස්ටෑන්ඩ් එකකම හැම බස් හෝල්ඩ් එකම ගහලා තියෙනවා මෙයාලගේ බස් එක තියෙන ටයිම් එක. මේ හවල් බස් එක හවල් ටයිම් එකට තියෙනවා කියලා. මේ තියෙන්නේ බස් ස්ටෑන්ඩ් එකක්. පාරවල් එහෙම පේනවනේ. පාරවල් නම් ලංකාව වගේ තමයි හැමතැනම වල. සවුත් සිටි එකේ පාරවල් නම් ඒ කියන්නේ අපි දැන් මේ අතුරු පාරක ඉන්නේ. පොඩ එහාට ගියාම මේන් රෝඩ්ස් නම් හොඳට මේන්ටේන් කර යනවා. මේ අතුරු පාරවල් තියෙන ඒවා නම් මේන්ටේන් වෙන්නේ නැහැ. ලංකාව වගේ තමයි. ෂෝට් කට් එක. මේක කොහෙද ෂෝට් කට් එකකින් දැන්? ඔව්. ඔන්න අපි ආව ස්ටේෂන් එකට හරිය තමයි ස්ටේෂන් එකේ තියෙන්නේ. වන්න රේල් ලයින්ස් එකේ තියෙන 1 2 3 4 5යි 6යි 7යි 8යි 9යි 10ක් තියෙනවා. රේල් ලයින්ස් 10ක් තියෙනවා. යාළුවා ස්ටේෂන් එකකින් බහලා මෙතන අර බස් හෝල්ට් එක ගාව තියෙනවා මේ පුටු වගේ දාලා. එතන ඉඳගෙන ඉන්නවලු. මේ පොලිස් කාර්. පොලිසියා කියලා තමයි කියන්නේ. යාළුවා ඉන්නවා පාරෙන් එහා පැත්තේ. එතනින් පාර පැනලා යන්න ඕනේ. පාරවල් නම් මේ ඩිසිප්ලින් සුපිරි. කවුරු හරි මිනිස්සු පාර පයින්නවා නම් ආයෙ ඉස්සර කරලා යන්න හදන්නේ නැහැ. පාර ඉස්සරහා හිටගත්තත් මේ සලෝ යාළුවෝ සෙට් වුණා. දැන් අපි යමු සලූන් එකට. සලූන් එකට යනවා මට. මේ තියෙන්නේ මේගොල්ලන්ගේ බස් හෝල්ඩ්ස්. සැලුන් එක ගාවට ඇවිල්ලා තියෙන්නේ. මේ තියෙන සැලුන් එක. මේ තියෙන සැලුන් එක මේ සැලුන් එක කොණ්ඩේ කපන්න එහෙම මේ ලොකු ගාණක් ගන්නවා. ඒක මෙයා යාළුවා කියනවා මේ අපි කපන කට් එක අනුව ඩිපෙන්ඩ් වෙනවලු ආය කරන ගාණ. මේ දැන් යන්න කලින් කතා වෙන්නේ කට්ටිය මොකද්ද කට් එක කීයක් ගන්නේද කියලා බලමු. මේ ගොඩක් වෙලාවට අපි ලංකාවේ කට්ටිය නම් කොණ්ඩේ කපන්න ලංකාවෙන් ආපු
මෙහි වැඩ කරන කට්ටිය ඉන්න අපේ කම්පැනි එයාලා ඒගොල්ලෝගේ රූම්ස් වල මේ කපන ඒගොල්ලෝ බඩු අරන් ඇවිල්ලා තියෙන්නේ මේ ඒගොල්ලෝගෙන් ලේ 15කට වගේ කොණ්ඩේ කපා ගන්න පුළුවන් මේ මෙහි සාමාන්‍යයෙන් ලේ 25ක් 30ක් විතර ගන්න කතාවක් තියෙන ඊට වැඩිද ඈ 50ක් විතර ඒ සමහරවිට ලේ 50ක් විතරනේ යා කට්ටිය මෙහි මේ මෙහෙන් කපන ලේ 50ක් විතර ගන්නවා කියන්නේ ලොකු ගාණක් මේ ඉතින් අපි ලේ 15කට 20කට විතර කපා ගන්න පුළුවන් එක මේ බොරුවට මෙහෙට වියදම් කරනවාද කියලා බලන්න ඕනේ මුලින් මේ අපි කොහෙටද යන්නේ දැන් මම සල්ලි ගන්න යනවා මුලින්ම සල්ලි අරගෙන එන්න මේ පාරවල් හොදගෙන යනවා මේ ඔන්න තියෙනවා මේ අපේ accounts open කරේත් මෙන්න මේ බැංක් එකේ BRD කියලා මේගොල්ලන්ගේ බැංකින් සිස්ටම් එකක් තියෙනවා. දැන් අපි හදන්නේ ATM එකෙන් සල්ලි ගන්න. මේ හැරි තියෙන පොඩි ළමයිට සෙල්ලම් කරන්න පාරයිනේ හදලා පොඩි පාක් කෑල්ලක්. සල්ලි අරගෙන මේ අපි නේ. ඔව්. කොණ්ඩේ කපන්නේ නෑ. මම ඇවිල්ලා බං උදේ කොණ්ඩේ රැවුලා දෙකම වැවිලා තියෙනවා. වවලා කොණ්ඩේ. ඈ? කොණ්ඩේ වවලා. වවලාත් කරදරයි. සල්ලි ගත්තා. දැන් ආයි පාරක් යනවා අපි සැලුන් එකට පාර පැනලා යන්න ඕනේ. එතන තියෙන චර්ච් එක. මේ ඔක්කොම බයික්ස් එහෙම යන්නේ මෝටර් සයිකලයක් අදනකම් දැක්කේ නෑ ලංකාවේ වගේ මේ 150cc 200cc වගේ ඔක්කොම තියෙන high capacity. බයික් එකක් දැක්කොත් මේ දවස්වල බයික් එළියට දානවා අඩුයි මොකද මේ පොඩ්ඩක් දැන් වින්ටර් එකට කිට්ටු කරලානේ තියෙන්නේ සමහර දවස් වලට සෙල්සියස් අංශක බිඳුවටත් යනවා මේ ටෙම්පරේචර් එක දැන් ඊයේත් එහෙමයි ඊයේත් -1 ගියානේ ඊයේ -1 ගියා දැන් මේ වෙලාවේ 6ට 4 වගේ යන්නේ ඉතින් අර මේ සීතලේ මිනිස්සු බයික්ස් එහෙම පදින්න කැමති නැති හින්දා බයික්ස් එළියට දානවා අඩුයි සමහරක් වෙලාවට යනවා ගොඩක් ඊයොත් යන්නේ ගොඩක් වෙලාවට යන්නේ මේ බයික් 30 කිව්වත් අය ඔව් රයිඩර්ස්ලා එහෙම යනවා ඊයොත් යන්නේ 1000cc එකක් තමයි මේ බස් එහෙම යන්නේ මේ කේබල්ස් වලින් නෙන්න ලස්සන පපිය Tak mungkin. කොන්චේ උනත් හරිම සරයි ගම්බීර ඉස්සර වෙනවනේ චූටිය ඩීටේල් බුරුණ ඕගාලා මම මේ කැමරාව ලං කරන්නේ කැමරාව ඩාක නැති බං නෑ නෑ සලුන් මේක නෙමෙයි දන්නේ ඕකේ බෑග් එක ඕකන තියෙන ගම්චා ඈ අපි සලුන් එක මාරු කරා ගයිස් දැන් වෙන සලුන් එක. ඔන්න දැන් අපි ආයේ ආවා තව සලුන් එකකට. මේ මෙතන ගර්ල් කෙනෙක් තමයි කොණ්ඩේ කපන්නේ. පිළිපැට් එකේ. දැන් අපි අහන්න යන්නේ ෆොටෝ එක පෙන්නලා මේ අර කට් එකට කීයක් විතර ගන්නවද කියලා. බලමු. It's she says it's 30. 30. Yeah, 30. It's okay. Yeah, 30. 30. Yeah. ලේ 30ක් ගන්නවලු. ලේ 30ක් කොණ්ඩේ කපන්න ගන්නවලු. අපි ගියා සලුන් එක ඇතුළට මේ අරයා කොණ්ඩේ කපනකම් මේ බලන් ඉන්න දැන් අයියා ගියා ඇතුළට. අයියාගේ නම් කොණ්ඩේ කපනවා. මේ අපිට කිව්වා මේ එළියෙන් ඉන්න කියලා. කට්ටිය වැඩි කියලා ඇතුලේ මේ කවුරුත් නැහැ. අපිට ඉඳ ගන්නත් ඉඩ තියෙනවා මේ පොඩ්ඩක් එළියෙන් ඉඳන් ඉන්න කියලා කිව්වා. සමහර කලා බය වුණත් දන්නේ නැහනේ. පොල්ල සෙට් එකක් ඔක්කොම මේ ආවා මේකට පාර ඇතුළට. ඉතින් බලාගෙන ඉන්නවා මේ ලේ 30ක් කියන්නේ රුපියල් 2100 ගාණක් විතර වෙනවා ලංකාවෙන්. මේ පළවෙනි පාට කොණ්ඩේ විතරක් කපන්න මෙච්චර ගාණක් වියදම් කරලා මේ ආයෙ ලබන සතිය වෙනකන් ඉන්න බෑ මේ අර මං කිව්වා ලංකාවේ කෙනෙක් කොණ්ඩේ කපනවා කියලා. එයාව අල්ලගන්න ලබන සතිය වෙනකන් ඉන්න බෑ මේ ලේදියක් දීලා කොණ්ඩේ කපා ගන්නවා. රවුල කපන්න රවුලත් එක්ක කපනවා නම් කීයක් ගන්නද දන්නේ මම හිතන්නේ ඒක රුපියල් කොහමත් 3000කට වගේ කිට්ටුවේ. එන්නේ ඉන්න කට්ටියට කියන්නේ ගයිස් ඔයාලා මේ රවුල එහෙම ට්‍රිම් කරගන්න මේ මැෂින් එකක් ගේන්න මේ මොකද රවුලටත් බොරුවට විදන් කරන්න ඕනේ නැහැ. Tamanටම කපා ගන්න පුළුවන් දෙන්නේ රවුල කියන්නේ. ට්‍රිම් කරගත්තා රේස් එකෙන් කට් එක තියාගත්තා. ඒකින්ද ඔයගොල්ලන් එද්දි ට්‍රිම් කරන්න පොඩි මැෂින් එකක් ගේන්න. මෙහෙම මැෂින් ගන්න පුළුවන් ලේ 40
45ක් 50ක් වගේ වෙයි රැවුල කපන මැෂින් එකක්. මේ සාමාන්‍යයෙන් හොඳ ක්වොලිටි එකක් ගන්නවා නම්. අපි බලමු මේ මම ඉස්සරහට සුපර් මාකට් බ්ලොග් එකකුත් කරනවා. මේ මම ඔයාලට ඔයගොල්ලන් ප්‍රොමිස් වුණානේ. මෙහි තියෙනවා සුපර් මාකට්ස් කොම්ප්ලෙක්ස් කීපයක්ම තියෙනවා. කවුප්ලෑන් කියලා එකක් තියෙනවා, සෙල්ග්‍රෝස් කියලා එකක් තියෙනවා. එතකොට කරිෆෝර් එක තියෙනවා. කරිෆෝර් එකට අපි ගියා එදා. මම අර පළවෙනි බ්ලොග් එකේදී කරිෆෝර් වැලියු සෙන්ටර් එක තිබේ. වැලියු සෙන්ටර් එකේම තියෙනවා කරිෆෝර් එක. එතන තියෙනවා. ඊට පස්සේ විවෝ මෝල් එක තියෙනවා. මේ බයියා මාරේ සිටි එකේ තියෙන මෙයින්ම shopping complex ටික තමයි ඕවා. ඉතින් අපි ඉස්සරහට එකින් එකට ගිහිල්ලා කොහොමද ඒවල ප්‍රයිසස් කියලා අපි කතා කරමු. මේ මම යන ගමන් පෙන්නන්න ඕගොල්ලන්ට කොහොමද රැවුල කපන මැෂින් එකක් ගණන් එහෙම බලලා මේ ඔයාලා මෙහෙන් ගන්න හිතන් එනවා නම් එතකොට ලංකාවෙන් ගන්නට වඩා ලාභයි ඔයාලා මෙහෙන් ගන්න. නැත්තම් ලංකාවෙන් අරන් එන්න. මේ ඉතින් මාසයක් විතර යනකම් රැවුල වෙන හින්දා ඔයගොල්ලන් ගාව ළඟ තියෙනවා නම් කලින් ගත්ත එකක් මේ අරගෙන එන්න. මෙහෙත් ඉන්නවා ලංකාවගේ අර දුප්පත් කට්ටිය හිඟමන යන මේ වගේ කෙනෙක් ඇවිල්ලා දැන් අපේ අර යාළුවගෙන් ඉල්ලනවා සල්ලි. අපි සෙට් එකේ දැන් ඉන්න බලාගෙන ඉන්නවා අයියගේ කොණ්ඩේ කපලා ඉවර වෙනකම්. ඊගාවට මම ඉන්නේ. දැන් තව මෙහි කෙනෙක් ඇවිල්ලා ඉන්නවා පොලිමේ අපිට පස්සේ. ඉතින් අන්තිමට මේ රුමේනියාව වලට ඇවිල්ලා මම මේ බිම ඉඳන් ඉන්න උනා. ඒවත් කපා ගත්තා. Okay. Finished. මේගොල්ලන් මේ රැවුල කොණ්ඩේම කපද්දී දලිපිහිම යූස් කරන්නේ. තනිකර මේ මැෂින් එකෙන් තමයි ගේම ගහන්නේ. දැන් පොඩි එක් වගේ චුට්ටක් කැපිලා වැඩි වෙන රැවුල. කවන්නේ මේ කාලයක් තියාගන්න පුළුවන්. ආයි ලබන සතියේ වෙනකන් ඉන්න බෑ රැවුල කොණ්ඩේ වගේ මට මේ අර ලංකාවේ කෙනා හම්බෙනකම් මේ ඒකින් දාපලා දැම්මා. එතන මේ 50 විතර ගනි. අයියගෙන උත් ගත්තා. හොඳයි. ඔතන ෆයිනල් කට් එක පළවෙනි පාර්ට් ගෑල්ලමෙට් එකල කොණ්ඩේ කපා ගත්තා රුමේනියා ඇවිල්ලා. ඒක මේ අම්මට පෙන්නනවා මේ කොණ්ඩේ කපාගෙන මේ ලංකාවේ සල්ලි වලින් රුපියල් 3600ක් කොණ්ඩේ රැවුලයි දෙකටම. ඕක තමයි අන්තිම ෆයිනල් කට් එක බලාගන්න. මේ අර මම එකයි කිව්වේ ලංකාවෙන් එනකොට මේ රැවුල ට්‍රිම් කරගන්න මැෂින් එකක් අරන් එන්න. එතකොට අපිට අර මේ අපිට ඕන ගන්නට හදා ගන්න පුළුවන්. දැන් මෙහි මේගොල්ලන්ට මෙයන් චුට්ටක් ඉංග්‍රීසි තේරෙනවා කිව්වහම චුට්ටක් ලොකුවට නෙමෙයි. මේ රුමේනියන්ස් වලට ඉංග්‍රීසි බෑ ගොඩක් කට්ටියට. මේ අර ඉගෙනගත්තු කට්ටිය ඉන්නනේ බැංක්ස් වල එහෙමනම් මේ ඉංග්‍රීසි වලින් කෝඩිනේට් කරගන්න පුළුවන්. එතකොට ඔෆිස් වල ස්ටාෆ් වල කට්ටියට පුළුවන්. අර ලංකාව වගේ තමයි ලංකාවේ හැමෝටම ඉංග්‍රීසි බෑනේ. සාමාන්‍ය ඉගෙනගත්ත මිනිස්සුන්ට පුළුවන්. මේ මෙහෙත් ඒ වගේ ඉගෙනගත්තු කට්ටියට ඒගොල්ලන් එක්ක අපිට ඉංග්‍රීසි වලින් අපේ තියෙන ෆීලිංග්ස් ෂෙයා කරගන්න පුළුවන්. මේ නැත්නම් රුමේනියන් අපි ඉගෙන ගන්න ඕනේ. අන්න ඒකයි මේ මේන්ම දේ. දැන් ආවා අපි දැන් කොහෙද යන්නේ? අපි යනවා දැන් ගෝල් ප්ලාසා එකට ගිහිල්ලා. මේ මුගේ ගත්තා. කවුද මේ? දැලි පිහින්නේ මේ තනිකර මැෂින් එකෙන් තමයි මේ ඉර උනත් ගහන්නේ මේ. අර අපිට දැලි පිහිය නැත අවුල්නේ. ඈ? කට්ටගේ මරියට දිවෙන්න තුනවා. Yeah, what do you think? No, you look more young now. මේ මෙයාට මේ පොඩ්ඩක් ඉංග්‍රීසි පුළුවන්. මේ your name? Robert. මේ රොබර්ට් රුමේනියන් හංගේරියන් මික්ස් එකක්. තාත්තා හංගේරියන්. එතකොට මේගොල්ලන්ගේ අම්මා රුමේනියන්. මෙයාට අපි කිව්වා පොඩ්ඩක් මේ බයියා මාරේ සිටි එකේ තියෙන ලස්සන තැන් පෙන්වන්න කියලා. මෙයා කියනවා මෙයා මේ දවල් වරුවට එළියට බහින්න නෑලු ලේසියෙන්. මේ දැන් ඔය බැස්සමලු ගොඩක් වෙලාවට මේ එයා මේ නයිට් ටයිම් එකේ තමයිලු එළියට යන්නේ. එයා අවුවට එහෙම වැඩි කැමති නෑ කියලා. අපිට නම් මෙහි අවුවක් ඇත්තෙත් නෑ.
මේ ඉතින් ඒක හින්දා මෙයා වැඩිය මේ අර පාක් සනම්මනන් ඒවල ගිහිල්ලා නෑලු මේ තියෙන තැන් වැඩිය දන්නේ නෑලු කිව්වා අපිට විනාඩි 10කින් විතර යන්න පුළුවන් ප්ලේස් එකක් තියෙනවා කියලා මේ පරණ පාක් එකක් කන්න බොන්න එහෙම තැන් තියෙන මේ පෙන්නන්නම් කියලා මේ අපි බලමු මෙතන තියෙන අලුත්ම BM එකක් BM මම හිතන්නේ මේ M series එක බලමු M8 එකක් එන්න ඕන මම හිතන්නේ ලංකාවෙන් දකින්නත් නැහැ. ඔයගේ මේ BM ගෙන්නන්නෙත් නැහනේ. දැන් කොහොමද ගෙන්නන්න බෑනේ ලංකාවේ. ඉතින් M8 එකක් එහෙම දකින්න නම් එන්න ඕනේ හරි හොඳ දියුණු වෙච්ච රටකට. අනේ මේ දැන් අපි යනවා විවෝ මෝල් එකට. විවෝ මෝල් එකට ගිහිල්ලා අපි මේ අයියා ගානේ කන්න අරන් දෙනවලු අද. මේ අපි තාම පඩියක් ගත්තෙත් නැහනේ. මේට ඇවිල්ලා තාම සති දෙකක් විතර තමයි වැඩ කරේ. මේ මූ ගානේ අපිට කෑම අරන් දෙනවලු. මොන අරන් දෙන්නද? අරන් දෙනවා වලට බනිස්සර. යා. අපි බලමු අද මොනවද අරන් දෙන්නේ කියලා. රටක් ලෝකයක් දකි මේ මල්ලිලාට සලකන විදිය. මේ කියන්නෝනේ මූ හින්දා තමයි අපි දෙන්න අපි තුන් දෙනා මෙහෙ ඉන්නේ. මේ ලොකු ගේමක් ගැහුවා රුමේනියා වලට අපිව ගන්න මෙහෙ ඉඳලා මේ ඉතින් ගොඩක් thank you ඒකට බා. ඒ ගත්තට පොඩි වදයක් දෙන්නත් එමේ. මේ මුවණක් ගත්තේ වැඩකාරකමට. ගෙදර උයන්න කරන්න එකක් නැති හින්දා මේ මුව ගත්තා. මාවයි මුව ගත්තා අයියා මල්ලි හින්දා මුව ගත්තා සීන් එකට. අයියලා මේ ෆාමසි එකේ මේ අපි ආවේ මෙතන තියෙන මේගොල්ලන්ගේ බලන්නකො. මේ හැරිය තමයි මේගොල්ලන්ගේ ෂොප් එක තියෙන්නේ. මෙතන මේ පාර දිගට දාලා තියෙන ඒගොල්ලන්ගේ ෆ්‍රිජ් ටික. මේ බියස් ජාති එතකොට soft drinks එහෙම මේ වතුර මේ වල තියෙන්නේ මේ gas mix water මේ gas water කියලා තමයි කියන්නේ නිකන් අපේ ලංකාවේ අර සෝඩා තියෙන්නේ ඒ වගේ මේ මෙහි කට්ටිය ගොඩක් මේ යූස් කරන්නේ මේ water එක මෙහි මේ සාමාන්‍ය එන වතුර හොඳ නෑ බොන්න මේ මොකද වකුගඩු වලට එහෙම හොඳ නෑ මේ වකුගඩු ගල් එහෙම හැදෙනවා මිරින්ඩා කීයද? ලේ 3ක් වෙනවා මිරින්ඩා එක. අපේ නදුන් ගානේ මිරින්ඩා එකක් ගන්න හදන්නේ. හරි. මම මේක ගත්තේ. ගත්තා මිරින්ඩා එකක් පේ කරන්න තියෙන වෙන මෙතෙන්ට. නේ ඉහිල දෙන්න. ඔව් බීමොක් බී. සත 50ක් තියෙනද කියලා අහනවා. No. ගයිස් අපි දැන් විවෝ මෝල් එකට එන ගමන් ඉන්නේ. හෙට ගිහිල්ලි වෙලා කාලා ආයි පාරක් පාක් එකක් පැත්තේ ගිහිල්ලි වෙලා අවුමත් දාලා ගෙදර යන්න පිටත් වෙනවා. මේ ඒ වුණාට මට හිතෙන්නේ ඔයාලට හැමදේම පෙන්වන්න බැරි වෙයි. විවෝ මෝල් එකට යනවත් යන එකවත් පෙන්වන්න මදි වෙයි. ඈ විවෝ මෝල් එකේ ඇවිදිද්දි ටයිම් එක මදි වෙයි පාක්කයක් පැත්තට යන්න. එහෙම ඊට පස්සේ නෑ කොහොමත් මේ නෑ GoPro එකේ 108යි තියෙන්නේ. මේ විවෝ මෝල් එකේ ගිහිල්ලා කරන දේවල් පෙන්වන්නත් මදි මේක දැන් ඕෆ් වෙයි. ඒකින්ද මේ අපි ආයි පාරක් දවසක විවෝ මෝල් එක පැත්තේ යන බ්ලොග් එකක් දාන්න සුපර් මාකට් බ්ලොග් එකෙන් පස්සේ ඊළඟ බ්ලොග් එක සුපර් මාකට් බ්ලොග් එකක් වෙයි බොහෝ දුරට මේ අපි දැන් මෙතනින් ෆොටෝස් ටිකක් අරගෙන ඉවරලා විවෝ මෝල් එකට යනවා. එහෙනම් ආයේ තා බ්ලොග් එකක් බලාපොරොත්තුෙන් ඉන්න. channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා යන්න, comment කරන්න, share කරන්න, like කරන්න. මම පේන්නේ.